this could be us. So back to what I was saying. Could be us. ඔයගොල්ලෝ සියලු දෙනාම සාදරයෙන් පිළිගන්නවා මගේ YouTube channel එකට. මම අද අරගෙන ආවිල්ලා තියෙන වීඩියෝ තමයි ඔයාලට වෙන රටක නම්බරයකින් WhatsApp account එකක් හදන්න කොහොමද කියලා කතා කරන්න. මේ වගේ ඉස්සරහට ගෙන වීඩියෝ බලන්න මගේ channel එක subscribe කරලා තියාගන්න කියලා ආරාධනා කරන ගමන් එහෙනම් යමු අද අපේ වීඩියෝ එකට. හරි ඔයාලා මෙතන මුලින්ම පොඩි application එකක් download කරන්න ඕන වෙනවා. ඒකට ඔයාලා ඔයාලගේ Play Store app එකට යන්න. හරි ඔයාලා Play Store app එකට ගිහිල්ලා මෙතන search bar එකේ search කරගන්න Textplus කියලා. හරි ඔයාලා මේ විදිහට Textplus කියලා search කරගත්තට පස්සේ මෙතන ඔයාලට උඩින්ම පොඩි application එකක් එනවා. මේක ඔයාලා install කරගන්න ඕන. මම මේක දැන් install කරලා තියෙන්නේ. මෙතන open කියලා දෙන්න ඔයාලා install කරගෙන හරි ඔයාලා මේ විදිහට open වුණාට පස්සේ ඔයාලා මේ get started කියලා දෙන්න. හරි ඊළඟට ඔයාලා මෙතන මේකට log වෙන්න ඕනේ. ඒකට ඔයාලා මේ sign in with Google කියලා දෙන්න. මේ විදිහට දීලා ඔයාලා මෙතන ඔයාලගේ කැමති Gmail account එකකින් මේකට log වෙන්න. හරි මේ විදිහට load වෙනවා වලට බලන්න පුළුවන්. මෙතෙන්ට ඔයාලා allow දෙන්න. හරි ඔයාලා මෙතනට ආවට පස්සේ ඔයාලා මෙතන continue කියලා දෙන්න. දුන්නාට පස්සේ ඔයාලා මෙතන select area code කියලා දෙන්න. දුන්නාට පස්සේ ඔයාලා මෙතන කැමති එකක් දැන් තෝරගන්න. New Jersey වලින් එකක් තෝරගන්න. හරි මේ විදිහට එකක් දීලා continue with කියලා දෙන්න. ඊට පස්සේ ඔයාලා මෙතන කැමති නම්බර් එකක් තෝරගන්න පුළුවන්. මම මෙතන උඩින්ම ආව නම්බර් එක තෝරලා මෙතන ඔයාලා click කරගන්න. හරි ඊට ඔයාලා මෙතන I prefer a free number කියලා දෙනවා. ඔයාලා ඒක උඩ click කරගත්තට පස්සේ මෙතන choose a free number කියලා එනවා. ඔයාලා මේක උඩ click කරගන්න. මේක උඩ click කරගත්තට පස්සේ ඔයාලට බලන්න පුළුවන් මෙතන select your state කියලා තියෙනවා. මෙතන උඩ ඔයාලා click කරලා මෙතනින් ඔයාලට කැමති රටක් තෝරගන්න පුළුවන්. මට නිව් යෝක් කියලා දීලා ඕකේ දෙනවා. දුන්න පස්සේ ඔයාලට මෙතනින් ඔයාලට කැමති area code එකක් තෝරගන්න පුළුවන්. මම මෙතනට මේ එකක් දීලා ඕකේ දෙනවා. හරි ඊට පස්සේ get a custom number කියලා දෙන්න. හරි මෙතනට not now කියලා දෙන්න. දැන් ඔයාලට බලන්න පුළුවන් මෙතන නම්බර් එක ක්‍රියේට් වෙලා තියෙනවා. ඔයාලට පුළුවන් මේක උඩ ක්ලික් කරගෙන ඉඳලා මේ නම්බර් එක කොපි කරගන්න. හරි ඔයාලා ඊට පස්සේ WhatsApp account දෙන WhatsApp එකට යන්න ඕන. මම දැන් මෙතන business WhatsApp එකේ තමයි account එක හදන්න යන්නේ. මම මේ විදිහට business WhatsApp එකට ගියාට පස්සේ මෙතන agree and continue කියලා තියෙනවා. ඒක උඩ ඔයාලා ක්ලික් කරගෙන මෙතන ඔයාලට අපි කොපි කරගෙන ආපු කෝඩ් එක මෙතන paste කරගන්න පුළුවන්. මේ විදිහට paste කරගත්තට පස්සේ ඔටෝම මෙතන country එක select වෙලා මේ ටික ඔටෝම fill වෙනවා. ඊට පස්සේ ඔයාලා මෙතන next කියලා දෙන්න. next කියලා දුන්නාට පස්සේ මේ විදිහට load වෙනවා. හරි මේ විදිහට load වුණාට පස්සේ ඔයාලා මෙතන okay කියලා දෙන්න. ඊට පස්සේ ඔයාලගේ අර app එකට අංක 6ක කෝඩ් එකක් එනවා මේ WhatsApp එකෙන්. අපි දැන් ගිහලා බලමු මේ කෝඩ් එක ඇවිල්ලා තියෙනවද කියලා. මේ app එකට ආවට පස්සේ හරි ඔයාලට බලන්න පුළුවන් මේ විදිහට verify code එකක් ඇවිල්ලා තියෙනවා WhatsApp business එකෙන්. මේ code එක ඔයාලා copy කරගෙන හෝ නැත්නම් ඔයාලා මෙතන ගිහලා type කරගන්නත් පුළුවන්. මේ විදිහට දුන්නාට පස්සේ මේක verify වෙනවා අපේ account එක.
හරි ඔයාලා මෙතන continue කියලා දෙන්න. ඊට පස්සේ ඔයාලා මේ එන එකට allow දෙන්න. allow දීලා මෙතෙන්ටත් allow දෙන්න. හරි මෙතන ඔයාලට කැමති නමක් දෙන්න පුළුවන්. මම මෙතෙන්ට textplus lk කියලා දෙනවා. දීලා මෙතන කැමති කැටගරි එකක් තෝරන්න පුළුවන්. මේ මගේ business WhatsApp එකේ ඉන්න තමයි මෙහෙම. දීලා මෙතන next දීලා සාමාන්‍ය පාදීම normal WhatsApp එකක් හදන විදිහට මේක හදා ගන්න පුළුවන්. ඔන්න ඔයාලට බලන්න පුළුවන් අපේ account එක දැන් මේ විදිහට create වෙලා තියෙනවා. මම ඔයාලට මේක පෙන්නන්නම්. එතන මගේ number එක මේ විදිහට රට number එකක් විදිහට තමයි පෙන්නන්නේ. ඔයාලට පුළුවන් මේකේ ඔයාලගේ යාළුවොත් එක්ක මේක chat කරන්න. එහෙම කිසි ප්‍රශ්නයක් නැහැ. ඔයාලා GB WhatsApp එකකට මේක ඇදුවොත් සමහර විට දැන් GB WhatsApp වල account ban වෙන හින්දා මේක ban වෙන්න පුළුවන්. නැත්නම් මේ account වල දිගටම තියාගන්න පුළුවන්. අද වීඩියෝ එක වලට ප්‍රයෝජනවත් වුණා නම් අනිවාර්යෙන් මගේ වීඩියෝ එකට like එකක් දාගෙන යන්න. ඒ වගේම channel එක subscribe කරලා තියාගන්න. ඉදිරියට ගේන වීඩියෝස් බලන්න. එහෙනම් ඊළඟ වීඩියෝෙන් සෙට් වෙමු.